ਅਜਿਹਾ ਦੇ ਪ੍ਰਮਾਣਤੇ ਨੇ ਪਾਪੇ ਤੇ ਕਸੈਲੰ ਕਰਾਣੇ ਤੇ ਪਾ ਨਪੁਰਾ ਸਿਉਮ ਵਿਦਿਤ ਬਗੇ ਮਗੇ ਜੀਵਿਤੇ ਆਲ ਲਗਨ ਇੱਕ ਤਨਕ ਹਿਰ ਕਰਾਣਾ ਬਗੇ ਜੀਵਿਤੇ ਨੰਨਤ ਤਾਲ ਵੈਨ ਦੇਸ ਦੇ ਆਕਨੇ ਮੈਂ ਅਦ ਜੇਸੂ ਮੁਨ ਗਹਿ ਨੇ ਯਕਸ਼ਾ ਵੇਸ਼ ਵਿੱਚ ਮਨੁਸੇ ਵਚਨ ਕਿਨ ਆਈ ਮਨੁਸੇ ਕੀ ਤਿਨ ਖਾਲ ਕੰਨਿ ਕਮ ਉਹ ਵਾਸੇ ਕਲੇ ਸੋਹਨ ਗੁਹਾ ਵਲੇ किसी व्यक्ति और किसी से दम नहीं करने हैं कि भैया यदम की बात ये करने हैं कि भैया बहुत बार विलंग वाले इंद यदम वाले इंद बंदी नो ले आए ना मुन और यदम क्या बड़ी कोटा खड़ा विलंग सुनो भी सुनो कोटे दम ही है वो बैठे नहीं मटे खाता तरम शक्तियाँ किसी व्यक्ति ना भैया वो दीवार है देखे क्या को कसम इंद गल वाले कपा का मन इंद सोन गो हाथरा खंदु बैम बला सिटी है मगे आदर भी मानते हैं मैं आई और बगे पाप है पुंछी अब बही कमा පුංචි හිර වෙච්ච තැනකින් යකා ඔබ වරගෙන යන තැන ඊට පස්සේ ඔබ හැබ්බැහි වුණයින් පස්සේ ඔබට පාලනයක් නැහැ ඔබට අතහැර ගන්න බෑ කර ගන්න බෑ ඔබ ආපෙතුනේ ඔබම ඔබගේම රීරි මාංශය හප හප ලෙව කකා සතුට වෙන්නේ මගේ ආදරේ මන්ත්‍රි ඔබ කොච්චර තුවාල වෙනවද පාපයත් එක්ක මොහොතක සපක් සතුටක් එක්ක ඔබේ ජීවිතයම නාස්ති කර ගන්නවා ඒක තැනක් යනවා යදම් වලින් මත ඔබ පාලනය කරන්න බෑ ඒක කටනවා किसी में जीवित तत्व के ऊपर कंट्रोल कराने बैं, हिक्मा भी मकनेती बनवा, आत्मा दामुने अग्नेती बनवा, जकाट में बाहर बनवा मगे प्रमाण देने, एक भयवर इंपियवर यकाब की जीवित कराना, मतलब दिया करने, सोराएं ने सोरा काम कराने, मराने ने विनाश कराने, वो की जीवित नन्नत्तार कराने ने, वो बस दुख भी नहीं आता करा वो කාල කන්න විදිහට දුක් විඳින සලස්වන්නේ උ ගල් වලින් කපාගෙන කෑ ගහන නිින්දක් නැ ඇතුළත නිදහසක් නැති කාල කන්න ජීවිතයක් ජේසුස් දැක්කම කෑ ගහනවා යකා කියන ඔබ දෙවියන් වහන්සේගේ පුතා මගේ ආදර ප්‍රමාතිනි ජේසුස් කවුද කියලා යකා දැනගෙන හිටියට යකා අයිති කරගත්තේ නැහැ ස්වාමීන් වහන්සේ ඔබ මම ගොඩාක් දේවල් ජේසුස් ගැන කියවයි දන්නවා හැබැයි අයිති කරගන්න නැත්තම් අපිට ජේසුස්ගේ බලයේ බලපෑමක් ඔබට නැහැ कहीं हेतु है, कहीं वेनस है। जेसु कथा के लक्ष्य आती, हाँ ना बकाउदम, मामा किना एक आका किना मामा सेना, सेना के लक्ष्य ने हम दावे हाया दाहक प्रमाण यक, हाया दाहक, कि ने मनुष्य अतुला सभावे अन हाया दाहक, अतुलांते बेदुनु, बेदुनु सभावे यक, इधर नपुर ऐन्ने वो बितान न वेंकरा न खड़ान न, जेसु ऐन्ने कतु करान जेसु के मगे आदर प्रेमांत ने ए यका जेसु ने याक्या करना मटे बितरिंग माव में पैतिंग यावन नेपा प्रदेश यावन नेपा के लिए याक्या करो यका त्याक्या करना है यका के याक्या आक जेसु अवसर देना यका हाथ दी अरु उरु रहने टा आवेश भेजने दी क्या दी अवसर देना उरु देदाहक के ना एक अन्य मगे प्रेमांत ने उरु एक टन हाय दाहक उन्हाँ से अक्षु हाय दाहक दे दाहक टे ना क्या थी एक और एक टे आपको धुंधे ना जाने वाला भाई ना यालो कोमला मूड रे पहले मेरे ना मेरे तो मैं यहाँ ना पूरा के अवसान आरंभ ना बोगी जीवित विनाश करने का एक जुदा से लीला मेरो ने तब उन वेदना दीरा दीरा खालक के लिए पावे लात मुझे मरण तेरा कटे ना मनुष्य बेर ना यक्षु यक्षो ऊरु रहने टे अवश्य लाभ मेरे लिए बैठना मगे आदर पे मानते नहीं ඒ උරංගයේ අයිතිකාරය. එලකට ඌරු ගතිය බලන්න. ජේසුට කියනවා යන්න කියලා. ඒ නගරේ අතහැරලා යන්න කියනවා. යකා කියනවා මේ නගරෙන් අපිව යවන්න එපා කියලා. ජේසුට එයා කියන යන්න කියන ඒගොල්ලන්ට යකාට යන්න ප්‍රදේශයක් වෙන්න යන්න එතන. යකා යන්න එපා කියනවා. අපිව යවන්න එපා කියනවා. එයා කියනවා ජේසුට යන්න කියලා. යකා යම එතන ඉතුරු වෙන්නේ. मगे आदर में अबे जीवित चॉइस से कर तीर में आ तोरा गया नहीं माँ ऊरा द जेसु द मगे आदर में माँ तेरी बैलू बैल पटा मुखाद में का था ऊरो तेरो गाने दिया अबे जेसु है नोन है बे हम पापे आसिक की तक माँ कब तोरा गया दी अब पापे रासे अविंदने अत्यक ऊरु मस्सल थी ना ये ऊरु गाती अत्यक को बे तोरा गया दी जेसु है प्रतीक्षा पकड़ान में පිලාත් ඉස්සරහට බරබ්බාසයි ජේසුයි කියලා තෝරගන්නේ කැද මිනිස්සු තෝරගත්තේ බරබ්බාස ජේසු නෙමෙයි මොනතරම් විකෘති මානසික තත්වයක්ද
ජේසුව ප්‍රතික්ෂේප කරන්න අර ඌර වගේ මොහොතක රස දෙන තෙල් ගොඩකට මගේ ආදරේ මන්තනේ ජේසු බෝට්ටු වෙනකල යනවා යන්න කිව්වන් පස්සේ උනාසේ ඉන්නේ නැහැ ඔබට පුළුවන් උනාසේ ලවන්න බලාත්කාර කමිගුණ යන උනාසේ ඉන්නේ නැහැ නැසී අකුලගෙන යනවා ඒ මනුස්සයා විල්ලා හනවා ජේසුගේ උනාසේ ඔහු දසිය දේශ සීමාවර පිටත් වෙන මෙන උන්වහන්සේගෙන් බැගෑපත් වෙලා සිටිය. උන්වහන්සේ වුන් උරුවර නැගෙද්දී අශුද්ධ ආත්මාවේශ සිට මිනිස් අතමාට උන්වහන්සේ සමග යාමට අවසර දෙන මෙන් ආයාචනා කළේ. ජේසුතෙක් ඉන්න අහනයි මිනිස්සයා. මෙතන මොනව කරන්නද? මෙහෙම ජේසු ප්‍රතික්ෂේප කරපු තැනක ඒ මිනිස්සට බයයි ආයිත් යක්ෂයා ආ බලපෑම් කරයිද? ජේසු එක්ක ළඟින් ඉන්න හිතනවා. ජේසු මම පුදුම දෙයක් කියන්නේ. උනාසීට අවසර නොදුන්සෙක් ඒත් ඔබ ගෙදර නෑ මිතුරන් වෙත ගොස් සමිදන් වහන්සේට කොතරම් ප්‍රාර්ථනා කළසේක්දයි කොතරම් අනුකම්පාව පෙන්නුසේක්දයි කියා ඔවුන්ට දන්වන්නයි වදාළසේක. ජේසුන් නෙපා කියනවා. ජේ මිෂන් එක තියෙන්නේ එහෙම ජේසුත් එක්ක ඇලි ගැලි නෙමෙයි. එතන ගෙදර මිෂන් එකක් තියෙනවා. එයාට කාර්යයක් තියෙනවා ජේසු ගැන ප්‍රකාශ කරන්නට. මගේ ආදරේ මම තියෙන්නේ ස්වාමීන් වහන්සේ ඔබට අත තිබ්බයින් පස්සේ ආයි පරණ ස්වභාවයට බය වෙන්න එපා. ජේසුගේ වචනයත් එක්ක ඉස්සරහට යන්න. ප්‍රකාරයක් තිනවා. මේ පරණ ස්වභාවය උනාසේ පෙරලලා බෝ කාර්යයකට ගන්නවා. ඒ නිසා ඒ අතීතයට ඔබේ වර්තමානයේ බාධා කරන්න දෙන්න එපා. ඔබ මිනිස් ඔබගේ අතීතයේ අරගෙන කෝට් කරකට කිව්වට බය වෙන්නට එපා. ඔබගේ අතීතයේ වැටිච්ච ස්වභාවයක් ඇති. හැබැයි ඔබගේ අනාගතයේ ස්වාමිනාස්ගේ අර්ථය. ඒ නිසා සමහර ජේසු ඔබට ඕන ආරක්ෂ ඔබට ඕන විදියට රැකෙන්න දෙන්නේ නැහැ. ඔබට ඕන තැන්වල සුඛිත මිදිත වෙන දෙන්නේ නැහැ අධ්‍යාත්මිකව. උනාසේ ඔබ තනි කරනවා. උනාසේ ඔබ යවනවා. ඒ මිෂන් ඒ කාර්ය සඳහා උනාසේ ඔබ පිටත් කරනවා. සමහර විට ජේසුස් වෙන්දා වගේ දැනෙන එකක් නැහැ. ඔබට කාර්යයක් තියෙනවා සාක්ෂි දරන්නට. ඒ මනුස්සයාගේ සාක්ෂිය නිසා මොකද වෙන්නේ? ඕනික්ම ගොස් ජේසුස් වහන්සේ තමාට කොතරම් මහත් දෙයක් කළසේක්දයි දෙකපොලිසෙහි ප්‍රසිද්ධ කරන්නට වූ සියල්ලෝම මවිතව යකාට බාර වෙලා හිතේ මනුස්සයා දැන් ජේසුට බාර වෙලා මහා මහිමයක ස්වාමිනාසවසවනවා. එනිසා පාපයත් එක්ක සෙල්ලම් කරන්න එපා මගේ ප්‍රමාණතේ. ජේසුට කියන්න ඔබගේ හැබ්බැහි ඒ ඇතිළු දෙබිඩි ස්වභාවයන් වෙනස් කරලා ස්වාමිනාහන්සේට අයිති වෙච්ච ජීවිතයක උන්වහන්සේට සාක්ෂි දරන්න අපි ඔබ යවන්න කියලා තෝරගන්න ඌරන්ව නෙමෙයි ජේසුව බරබ්බාස නෙමෙයි ජේසුව ගින්දර නෙමෙයි ජලය ඒක ඔබගේ අතේ තියෙන තෝරා ගැනීමක් බව අයිති කරගන්න වචනය ආරාධනා කරනවා. ආමෙන්. ජේසුගේ නාමයෙන්.